This is Infinity Remix. කරකලා ගත්තා පිළිෙන මොංගල් වෙලාගේ SP වදිනේ අඩුවෙන් උත්තර අප්පුඩි ගහනවා පෝචොක් කරනවා කොස්කරි කොටන්නේ කඩුවෙන් රැප් එක ෆිට් එක දෙනවා මම ලැට් එක වගේ අවුස්ස ගන්නවා පැටියෝ මම මේ ගෙම්බෙක් වුණ බං ගේම් ඉල්ලන්නේ කොළොත් යනවා. තවුස් වෙන්නේ මේ බැස්සේ. ඒ වුණත් අපි වටා සවන ගන්න රැස් දේ. අපි වටා පිරිස් රැස් වේ ඒ ගැම්මටයි බහින බෝඩර් එක ගොස් තීම වැස්සේ. සුස්තිද පමණමයි කැස්සේ. ඌ කිව්වේ නෑ අපි අඬන උන්ට වැස්සේ. දොර චණ්ඩි ළඟ දිදි ගැස්සේ. උන්ව දකිද්දි පායුවෙන් නැස්සේ. කඩගෙන ආව බර දාලා උඩ අත පාලා උඩ දත බඩ ගාන උන්. හරි ශිල්පේ කියලා දුන්න ආන උන්ට. හරි ක්‍රමේ කියලා දුන්න මඩ ගාන උන්ට. සුන්දර සිරි පරිණි සුරැඳි ශ්‍රී ලංකා. කොයි පැත්තේ බැස්සත් කොල්ලෝ ඉන්න අම්මා. කවුරුත් ඕනේ මගේ ගහේ කටුල් කරන්න. එම ඕන එවුන් වර උකුලට ගන්න. කාලෙ ගෙවි ගියේ බලන් ඉද්දි වේගෙ නවදි වුණා මගේ හිත මිදුණා මතුන ලෝකෙන්. කියවන්න හීනේ මම ඉන්නේ පියවි සිහියෙන්. කෑවේ රසට වශී වෙලයි කිරි දැලි පිහියෙන්. මේ හැම දෙයින්ම හැමදාම තියෙන යාළුවෙක් වගේ කර්මේ පස්සෙන් පන්නන් එදි එන්නේ පොලිසියෙන් වගේ. තේරුම් ගන්න කලෙ කාටත් ජීවිතේ යාගේ සල්ලි ඇඳත් ඇත රංගේ යාළුවොත් එක්ක හඳේ හීන මැව්වේ. ඈ කාටවත්ම නෑ නෑ මම නං රැව්වේ. ඈ වීදුරු ගෙයක ඉඳන් මං නෑ පාරට ගල් ගැහුවේ. ඈ දකින දෙයිට වඩා කියන දෙයිනේ කවුරුත් ඇහුවේ. සර්ව සම්පූර්ණ මිනිසෙක්ව දෙයියෝ නෑ නෑ මැව්වේ. ඈ සෝබනේ දුන්න ලෝකෙට යාළු දෙන්න මම දිස්නේ. ඉලුම නාද වාදේ ඇවිලෙන්නේ ඒකයි රස්නේ. අපි කියන දේවල් වැටහෙන්නේ අඬන උන්ට වැස්සේ. 44 ඉපදුනේ පාරේ ගල් කිස්සේ. අයිබෝවන් බෞද්ධ නිසා කිව්වේ බුදු සරණයි. දැන් රැප් බං ඒක මල් සින්දු කාලේ පරණ ලබු තිත්තයි බඩ අපු දස්ස කාලේ මේක කල්ස්ම ගාලා හැට පැන්න මැන්ටලෙන්ට්ලා දෙයියන් පල්ලා පරණයි. සංතරෝල මග මේක මේක හිප් පන්සේ සිංහල උනාට සමහරුන්ට කියවන්න බෑ යන්සේ. මේවා රස දෝසේ දකුණ තමයි වාසිය. අපි එකක් ගැහුම කෙල්ලන්ට මාරු වෙනවා මාසියක්. දිගට යන්න රැල්ලකුත් නෑ පහලට යන්න අල්ලේකුත් නෑ. ඉන්න තැනක ලස්සනම ඉන්නයි ට්‍රයි එක මුල්ම උඹලා කරන යනවා මර රැල්ලක් ආව ලෙඩ්ඩේ මගේ බෑ ඉල්ලන් කෑම කැරිය වෙන පහළ උඹට මගේ ඇති මුල්ම. කටෙන් අත දාලා ඉල්ලන්නේ අපේට.